දැන් අපි තාම මෙතඩොලොජි සෙක්ෂන් එකේ ඉන්නේ. මම part 1 එක කලින් කරා. දැන් මේ part 2 එක. දැන් part 2 එකේදී මම implementation එකේ ඉඳන් ටික කියලා දෙන්න. implementation කියලා වලට වෙනම sub section එකකට යන්න පුළුවන් methodology එකේ. ඊට පස්සේ අපි කියන්න ඕනේ මෙන්න මේ section එක cover වෙනවා methodology එකේ step by step implementation එක කොහොමද මෙන්න මේ domain specific speech to text system එක හදන්නේ. ඊට පස්සේ ඔයාලට දෙන්න පුළුවන් මෙහෙම diagram එකක්. ඊට පස්සේ කියනවා following diagram shows the implementation in a clear way. පල්හැදින් diagram එක මේක clearly පෙන්නනවා කියලා. එතකොට මම docker use කරා. ඊට පස්සේ මම ලියලා තියෙනවා docker has been used to install CMU Sphinx framework. machine learning model එක train කළේ docker container එකක් ඇතුලේ. මොකද docker එක ගොඩක් stable හින්දා. ඔයාලා දන්නවා docker එක අපි ගොඩක් stable නිසා තමයි ඒක use කරන්නේ ඕනම machine එකක වැඩ කරගන්න පුළුවන්. ඊට පස්සේ මම කියලා දෙනවා after the training the model files were exported to the assets folder in Android Studio project. දැන් මේක Android Studio project එකක් විතර දාන්නත් ඕනේ. අපි අන්තිමට phone එකේ implement කරන්න ඕනේ. ඉතින් ඒ අන්තිම step එක දක්වා ඔක්කොම step by step ඔයාලා දෙන්න ඕනේ මේ methodology section එකේ implementation එක යටතේ. ඊට පස්සේ මම මෙතන දීලා තියෙනවා normal system architecture එක මගේ domain specific speech recognition system එකට. එතන මම මුලින්ම මෙතන ඔයාලට පුළුවන් මෙන්න මේ tool එක use කරන මම draw.io කියලා tool එකක් use කරේ. මේකදී ඔයාලට පුළුවන් මෙහෙම pictures විදිහට architecture එකක් හදන්න. එතකොට ඇත්තට මේක බලන කෙනාටත් ලේසි ඔයාලටත් ඒක appealing. එතකොට දැන් මම මෙතන docker කියලා docker icon එක දාලා තියෙනවා. එතකොට මේ තියෙන්නේ docker එකේ image එක. මේ තියෙන්නේ image එක ubuntu. ඒක තමයි ubuntu එකේ logo එක මෙතන දාලා තියෙන්නේ. ඊට පස්සේ මෙහෙම libraries තුනක් අපි දාගන්න ඕනේ CMU Sphinx framework එක use කරලා. එක Pocket Sphinx අනිත් එක Sphinx Base Sphinx Train කියලා. Pocket Sphinx එක තමයි සාමාන්‍ය mobile development වලට අවශ්‍ය වෙන්නේ. Sphinx Train එක තමයි training වෙන්නේ. Sphinx Base එක තමයි මේ හැම එකටම අවශ්‍ය library helper libraries තියෙන section එක. ඊට පස්සේ මම දාලා තියෙනවා මම use කරපු algorithms ටික decision tree එක use කරා, bomb welch එක use කරා, hidden markov model use කරා. ඊට පස්සේ මේ තියෙන්නේ මගේ training files ටික, web recordings ඔයාලට පේනවා phonetics dictionary තියෙනවා, phone set file, language model, filler file, train test file, transcription files. මේ වගේ මම නිකන් කලින් අදහසක් දුන්නා. එතකොට filler file එක නම් කියන්නේ සාමාන්‍ය ඔය silence වගේ අර non verbal expressions use කරන්න පුළුවන් file එක. ඊට පස්සේ train test files වල මේක audio එකයි, audio transcription එකේ description එකයි. ඒ කියන්නේ audio එකේ මොකක්ද අංකේ ඒකට අදාළ කියවෙන දේ මොකක්ද කියන එක තමයි transcription file එකෙන් තියෙන. දැන් මේ ටික ඔක්කොම එකතු වෙලා අපි model එක train කරගන්නවා. ඒ train කරගත්ත model එක අපිට ගන්න පුළුවන් අපි එකට කියනවා train acoustic model කියලා. ඒකේ මෙන්න මේ parameters ටික තියෙනවා. මම මේවත් මොනවද කියලා වෙන වෙනම ඔයාලට බලා ගන්න පුළුවන් thesis එකේ මම ඉස්සරහට කියලා තියෙනවා. ඊට පස්සේ ඒ files ටික ඔක්කොම අපි Android Studio එකේ ඔයාලා දන්නවා assets කියලා folder එකක් තියෙනවා. අපි යන්න ඒකට import කරගෙන ඊට පස්සේ ෆෝන් එක use කරද්දී user ගේ voice එක decode එකට ඇවිල්ලා මෙන්න මේ model files වලින් ගිහිල්ලා අන්තිමට text එකක් විදියට එළියට එනවා. දැන් මේ තියෙන්නේ මම ගහපු system architecture එක. දැන් අපි system architecture එක කතා කරා. ඊට පස්සේ ඔයාලට පුළුවන් දැන් මේක මම කරලා තියෙන්නේ මගේ research එකට. දැන් ඔයාලට අදාළ technology එක එහෙම නැත්නම් ඔයාලා use කරන framework එක install කරගන්න තරම් කරන තැන ඉදම්ම ඔයාලට පුළුවන් ඔයාලගේ මේ ස්ටෙප්ස් ටික කියාගෙන යන්න. දැන් මම මෙතන installing the framework කියලා කියලා තියෙනවා. docker එක use කරන හින්දා ubuntu image එක use කරන්න කියලා මම ඒක කරන විදිහ මෙතන පෙන්නලා තියෙනවා. ඒ වගේම ඊට පස්සේ dependencies අවශ්‍ය මොනවාද, ඒ වගේ මොනවාද වෙන්නේ කියලාත් මම කියලා දෙනවා. මේක ඕනම එක්කෙනෙක්ට බලා ගන්න පුළුවන් විදිහට මම හිමින් scroll කරන්න. මේක එකින් එක විස්තර අවශ්‍ය නැහැ. මොකද මේ research එක මම කරන අය නැති හින්දා. හැබැයි ඉතින් මේ රිසර්ච් එකම කරන කෙනෙක් ඉන්නවා නම් මේ ෆ්‍රේම්වර්ක් එක මෙයාට මෙහෙම බලා ගන්න පුළුවන්. මේකේ තියෙන දේවල් වලින් යූස් කරන්නත් පුළුවන්. ඊට පස්සේ Sphinx house කියලා ඩිරෙක්ටරි එකක් මේව කරගෙන මෙන්න මේ විදිහට ඒකට අපි අවශ්‍ය dependencies ටික install කරලා ඊට පස්සේ ඔයාලට පුළුවන් මේවා කියන ගමන්ම ඔයාලගේ researchersලාට ඒ කියන්නේ දැන් ඔයාලගේ thesis එක කවුරු හරි ආයි බලද්දි ඒ researcherට ඔයාලට දෙයක් දෙන්න ඕන නම් ඒ වගේ දේවලුත් මෙන්න මෙහෙම කියන්න පුළුවන් හේතු සහිත මොකක්ද මේකින් වෙන්නේ, ඇයි මේක ඉන්ස්ටෝල් කරන්නේ. ඊට පස්සේ මම ඒ රෙපෝ එකෙන් git එකෙන් CMU Sphinx එකෙන් Sphinx Base එක වගේම අනිත් ඒවා ඩවුන්ලෝඩ් කරලා මේකේ make files ටිකක් තියෙනවා. නිකන් අර make command එක ගැහුවාම ඉබේටම මේ ටික ඉන්ස්ටෝල් වෙනවා. ඇත්තටම දැන් මේක
හොයාගන්නවට සෑහෙන කල් ගිය මම මෙහෙම කිව්වට එතකොට ඒ තීසිස්සගේ වටිනාකම තමා මේ හැම එකම ඔයාලා කිව්වහම ඒක ගොඩක් ඩීටේල් ඔරියන්ටඩ් හින්දා කවුරු හරි බලන කෙනා වුණත් හොඳට මේක බලලා මොකද එයාටත් පහසුයි මේක ස්ටෙප් බයි ස්ටෙප් පාවිච්චි කරන්න මේ එතකොට ඔයාලට වැඩි ලකුණු ප්‍රමාණයක් ගන්න පුළුවන් ඊට පස්සේ Sphinx base එක install කරපු විදිහ මේ command එක run කරපු විදිහ sudo එකෙන් permission දුන්න විදිහ ඊට පස්සේ Sphinx එක හරියට install වෙලා තියලා tab completion එකකින් බලනවා මෙන්න මේ files ටික පෙන්නනවාද කියලා commands ටික පෙන්නනවාද කියලා ඊට පස්සේ path හදන විදිහ configurations shared libraries වල path හරියද කියලා බලනවා global paths තියෙනවද බලනවා මේ විදිහට ඊට පස්සේ අනිත් pocket Sphinx එකයි Sphinx train එකයි මම පෙන්නලා තියෙනවා ඊට පස්සේ ප්‍රධානම දෙයක් තමයි collecting the dataset and the pre-processing of the dataset ඊට පස්සේ මේක audio machine learning model එකක් ඉන්න audio data අපිට අවශ්‍ය වෙනවා ASR system automatic speech recognition system එකක් හදන හින්දා e-channel domain එකේ හින්දා මට අවශ්‍ය වෙනවා ශ්‍රී ලංකාවේ audio files ඒ කියන්නේ ලංකාවේ accent එකෙන් තියෙන මෙන්න මේ domain specific utterances අවශ්‍ය වෙනවා මේක නිකම් speech recognition voice based command app එකක් නෙමෙයි ඒක ability එක තියෙනවා identify කරගන්න continuous speech එක. ඒ කියන්නේ stop go වගේ එකක් නෙමෙයි මේ තියෙන්නේ. මේ ඇවිල්ලා මේ තනිකරම continuous speech identify කරගන්න පුළුවන් එකක් command system එකක් නෙමෙයි. commands දෙන්නේ continuous speech එකකින්. ඊට පස්සේ dataset එකේ තියෙනවනේ continuous speech මෙන්න මෙහෙම good accurate model එකක් හදන්න අවශ්‍ය නැහැ. ඊට පස්සේ අඩුම ගානේ එකතු කරගත්තා about 500 audio data වගේ. මෙන්න මෙහෙම appointment related utterances I need to make an appointment with doctor ඕන නමක් විදියට මෙන්න මෙහෙම normal නම් ටිකක් දීලා ඒ විදිහට can I have an appointment I want to channel doctor මෙන්න මෙහෙම අර appointment related utterances ඒ කියන්නේ එතකොට වෙලාවක් අදාළයි doctor ගේ නම අදාළයි can I have an appointment කියලා අහනවා ඊට පස්සේ ශ්‍රී ලංකාවේ තියෙන hospital related utterances ඒ වගේම ශ්‍රී ලංකාවේ තියෙන hospital වල නම් මෙන්න මේ වගේ නම් දීලා audio dataset එක හදාගත්තා. ඊට පස්සේ doctor specialization and disease related utterances. දැන් මෙතනට අපිට එනවා doctors ලගේ specialization වල නම්. ඒ වගේම diseases වල නම්. මෙහෙම ආයුර්වේද, කාය චිකිත්සක, cardiologist. ඊට පස්සේ doctors ලගේ නම්. ඒ channel doctors list එක බලලා ඒකෙන් නම් ටිකකුත් අරගෙන තමා මම මේ machine learning model එක හදන්න data ටික එකතු කරගත්තා. ඊට පස්සේ diseases symptoms related තියෙනවා itching, skin rash, skin patches, irregular sugar levels මේ වගේ ඒවත් මම use කළා. ඊට පස්සේ මේ තියන්නේ මමම හදපු ඒ කියන්නේ මගේම voice එක දාලා හදපු audio files ටික. මෙන්න මෙහෙම අංක දාලා මේ හදුවාම හරිම ලේසි. මොකද ඊට පස්සේ ඔයාලට පුළුවන් 78 transcription එක 78 කියලා save කරගත්තාම ගොඩක් ලේසි code එක ගහන්නත් ලේසි. මොකද එකම නමින් තියෙන හින්දා. ඊට පස්සේ මම කියලා දෙනවා pre-processing එක කරන්න ඕනේ. ඊට පස්සේ audio data වල pre-processing එක මට වෙනම research කරන්න උන දෙයක්. පළවෙනි එක තමයි feature extraction කරන්න ලේසිම audio file type එක තමයි WAV කියන format එක. ඒක ඇවිල්ලා ගොඩක් very light ඒ වගේම file size එකත් පොඩි ගොඩක්ම ප්‍රධාන advantage තමයි ඒක vectorize කරන්න ලේසි. ඉතින් ඒ හින්දා මම මේ ෆයිල්ස් ටික මුලින්ම WAV ෆෝමැට් එකට කන්වර්ට් කරගන්න ඕනේ. මම මේ ටික කරේ MacBook එකක හින්දා .aifc කියන එක්ස්ටෙන්ෂන් එකෙන් තමයි රෙකෝඩ් දෙන්නේ. ඒ හින්දා මම ඒක WAV ෆෝමැට් එකට කන්වර්ට් කරගත්තා. ඊට පස්සේ අපි හදන්න ඕනේ මේ ටික ඔක්කොම රිසර්ච් වලින් තමයි තෝරගත්තේ මොකක්ද කරගන්න ඕනේ කියලා. audio bit resolution එක වෙන්න ඕනේ 16 bit ඒ වගේම sampling rate එක මේ audio වල තියෙන properties 16 kilohertz වෙන්න ඕනේ. ඒ වගේම channel should be mono audio වෙන්න ඕනේ. ඊට පස්සේ silencers audio file එකේ තිබ්බහම ඒවත් අපි calculate කරන්න ඕනේ. මොකද silence එක Sphinx එකේ නවට වෙනම indicate කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලා මේක trim කරලා ගන්න වෙනවා. එතකොට මම හම්බුණා good model එකක් හදන්න බෑ. ඒ කියන්නේ total amount of silences මේක ඇතුලේ silences exceed වෙනවා නම් 200 milliseconds වලට වැඩිය model එක ටිකක් අවුල් යනවා.
එතකොට මම ට්‍රිමින් ප්‍රොසෙස් එකක් වෙනම කැරි අවුට් කරා මෙන්න මේ ඕඩියෝ ක්ලිප්ස් ටික වෙනම ට්‍රිම් කරගන්න. ඊට පස්සේ මේ තියෙන්නේ මම ට්‍රිම් කරන එකේ ප්‍රොසෙස් එකේ ස්ක්‍රීන්ෂොට් එක. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් ආයෙත් හම්බ වෙමු.